මොකද මට ආරංචි අක්කා මෙතන සුපිරිය වැඩ ටිකක් තියෙනවා කියලා. මොවද ඔය ගියේ කෑල්ලක් බලන්න? ඒ වීඩියෝ එක දැකලා ගෙවල් වලට මාල්ටු වෙයි දන්නේ. කමන්නේ අපිට නැති ලව් මොකට තොපිට. හොඳ වලම්පාරක්, වලම්පාරක් නෙමෙයි හුලම්පාරක් හැම වද්ද ගන්න පුළුවන් මෙතනට ආවොත්. බෝට්ටුව ඉතින් කට්ටිය පිරෙනකන් ටිකක් වෙලා ඉන්නවා. වටේට බෝට්ටුව පේන්නේ මෙන්න මේ විදියට. බෝට්ටු ගමන අවසන්. ඊට පස්සේ බෝට්ටුවෙන් බැහැලා යන්න ඕන දියත ස්ටේෂන් එක පැත්තට. ඊවන්නව නැංගි දී මොකද සමහර ඔය බේරෙවෙත් නැහැ. ස්ටේෂන් එකයි කෝච්චිය අතර පුදුම ආදරයක්. මයින්ද මාත්‍යයි බයියෝයි වගේ තමයි ඉතින්. එන ගැහුවත් දාලා යන්නේ. ආ බාර් එකකුත් තියෙනවා හොඳේ. මේ තියෙන කෝච්චියේ ජීජිව. ජීන්ජිව නෙමෙයි ඇන්ජිව. මෙතනින් ඕඩර් එක දැම්ම චිකන් චොප්ස් ජූස් එකකටයි ලයිම් රයිස් එකකටයි. ඕඩර්ස් දෙකක් දාලා මම ආව ඇතුළට. ඒ පරිසී එකක් දාගෙන මේවත් අරගෙන ගියොත් විදුලි බල මණ්ඩලෙන් ඇවිල්ලා වෙලා මේගොල්ලොන්ට ඇරලේ. බිබිලි නගින බෙලි කටු වගේ. ඇත්තට මං හිතන් හිටියේ නෑ මෙතන මේ තරම් නිදහස් තැනක් කියලා. What's up සුග්‍රී බරිලියන්සි. අද මේ පොඩි වැඩකට එළියට ආවා. අද ඉරිදා දවස. ඉතින් මේ දැන් මේක දැන් මේ ඉරිදා නොවුනාට මේ අද ඉරිදා දවස. ඉතින් පොඩි වැඩකට එළියට ආවා. ඒක මම මේ ඔගොලෝ තව කීප දෙනෙක් කියලා දෙමු නිතර කමෙන්ට් කරලා සෝලෝ ඩේට් එකක් ආය යන්න කියලා. මට ඉතින් ෆිල්ම් ඇප් බල්ලා කරලා එන්නේ. හැබැයි අද කාලා කරලා පොඩ්ඩක් එළියට යන්න බැ සෝලෝ ඩේට් එකක් යන්න කියලා. ආපා දියතර තමයි ආවේ. දියත ඊළඟට දියත ස්ටේෂන් එකට යන්න හිතාගෙන ඉන්නවා. ඇතුළට ගිහිල්ලා මොකද මට ආරංචි අක්කා මෙතන සුපිරිය වැඩ ටිකක් තියෙනවා කියලා. ඇතුළට ගියාට පස්සේ බෝට් එකකින් දියත ස්ටේෂන් එකට ගිහිල්ලා එහෙම යන්න පුළුවන් කියලා. දියත ස්ටේෂන් එකට වෙන පාරකින්වත් යන්න පුළුවන්. හැබැයි මෙහෙම යන්න පුළුවන් කියලා ආරංචි අක්කා. ඊපස් ඉතින් ආවා ඒ බෝට් රයිඩ් එකක් ගිහිල්ලා එම් පොඩි ආතල්යක් ගන්න. ඇත්තටම මේ එහෙම ෆන් එකක් තියෙනවාද කියලා බලන්නත් එක්ක ඉතින් ස්ටේෂන් එකට ගිහිල්ලා මොන හරි කාලා ආතල් එකකින් යන තමයි ආවේ. රයිට්. එහෙනම් හර් බ්ලොග් එක බලන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, සහකරවකාශ කරන්න කියලා මතක් කරනවා. එහෙනම් සූකිරි බඩිලත් එක්ක ඉතිරි විස්තර ටික අපි බලමු. ඔව් ඔව් මෙතන මේ රටේ නැති ඕබදුප ටිකයි වල්පල් ටිකයි කියව ගන්න විතරයි මා බෝනේ. මුවද ඔය ගියේ කෑල්ලක් බලන්න. ඒකට එන්න බෑ කිව්වා කියලා තමයි ඔය අද තනියම යන්නේ. බොරු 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 පොඩි බොරුවක් කිව්වේ. ඔනේ එහෙනම් අද YouTube එක සෝලෝ ඩේට් එකේ තියෙනවා. මාත් තාම බං කෑල්ලත් එක පොඩි ඩේට් එකක්. කොහෙද මේකේ වලියක් දාගත්තේ? දැන් දෙන්න පොඩ්ඩක් ඈතින් යන්නේ. කෑල්ලට කාළි අම්ම වැහිලා ඉන්නේ. අනේ ඉතින් අද ඉරිද දවසේ අමතර පන්ති දාගත්ත සුදාම්මල සුදාපච්චල කී දෙනෙක් නම් ඉතින් බෝට්ටු පදින මැද්ද නේද? හොඳයි හොඳයි. කාරිනෑ කරගෙන යන්න කරගෙන යන්න. මෙතනට ඇවිත් ලස්සන බලල කරලා කාලා බීලා යන්න ආව වගේ නෙමෙයි ඉතින් මලේපා වෙන්නේ මෙන්න මේ වගේ හෝන්තුකාර කපල් දැක්කට පස්සේ තමයි. මේ වීඩියෝ එක දැකලා ගෙවල් වලට මාල්ටු වෙයි දන්නේ. කමන්නේ අපිට නැති ලව් මොකට තොපිට. නිස්කලංක දවසක් නිසා හරිම ඉරිදයි අද නම්. එහෙම සෙනඟ තරම් හිතපුත් නෑ හැබැයි ඉතින්. පොඩි නිස්කලංක ගතියක් එමනම් තියෙනවා. වයින්ද මාත්‍යාට වැදබුණන වලව්ව වගේ ඉතින් මේ කොළඹ ඉන්න කට්ටියට නිස්කලංකව වීකෙන්ඩ් එකේ ඇවිත් තියෙන එකම දැන තමයි දියතෝ යන කියලා කියන්නේ. සෙල්ලම් ළමයින්ට පොඩි කරන්න වෙන මේරිකාවකුත් තියෙනවනේ. ඉතින් ඒ නිසා පවුලේ හැමට ඇවිල්ල එකපාර ඕන දෙයක් කරගෙන යන්න පුළුවන් තැනක් තමයි දියත නේද? එහෙනම් අර කිව්ව දියත ස්ටේෂන් එකෙන් බෝට් රයිඩ් එකට යන්න ආවා මෙන්න මෙතනට. මෙතනටත් ඔය වටේ විටේ බිල්ඩින්ග්ස් එක වගේම දියවන්න ඔයත් එක්ක පට්ට ලස්සන වියු එකක් තියෙනවා ඈ. හොඳ වලම්පාරක්, වලම්පාරක් නෙමෙයි හුලම්පාරක් හැම වද්ද ගන්න පුළුවන් මෙතනට ආවොත්. ඔන්න ඉතින් මෙන්න මේ විදිහට මේ බෝට් වල නගින්න ඕනේ. වැඩි සෙනඟක් හැමත් ඇත්තේ නැහැ. මෙතනින් එහා පැත්තේ යන්න අර පේන්නේ. අන්න එතනට තමයි යන්න ඕන මේක නැගලා. එතෙන්ටම එක්කගෙන යන්න. ඊට මෙහා පැත්තේ පොඩි තොටුපළක් වගේ තියෙනවා. අන්න එතෙන්ට තමයි එක්කගෙන යන්නේ. බෝට්ටුව නිසා නත්තලත් තරසල ඈ ලස්සනට. හැඩයි හැඩයි. බෝට්ටුව ඉතින් කට්ටිය පිරෙනකන් ටිකක් වෙලා ඉන්නවා. වටේට බෝට්ටුව පේන්නේ මෙන්න මේ විදියට. ඔය ඈතින් පේන්නේ වාහන යනවා. ඒ තමයි ප්‍රධාන පාර. බෝට්ටුව අනික් පැත්තට පේනවා දියත පාක් එකේ සීමාවයි. පේන තෙක් මානේ සම්පූර්ණයෙන්ම දියවන්නා ඔයයි. අර පැත්තෙන් පේන්නේ අපි යන දියත ස්ටේෂන් එක. එතනම ඉස්සරහ තියෙනවා ලාලා පාක් එක. දියතයි දියත ස්ටේෂන් එක අතරයි මේ බෝට් සර්විස් එක පටන් ගන්නේ උදේ 11:00 විතර පස්සේ. යන්න එන්නයි දෙකටම රුපියල් 50යි ගන්නෙ. ඔගොල්ලෝ කැමති නම් මේ දෙක අතරේ නොමිලේ යන ක්‍රමයකුත් තියෙනවා. අර ගොඩේ ඉඳන් මේ ගොඩට පීනන්න. කිඹුලෙක් එමෙ හිටියොත් කුට්ටියකුත් කඩා ගන්නට. දියතේ ඉඳලා මෙතනට යන්නත් පුළුවන්. එහෙම නැත්නම් දියත ස්ටේෂන් එකට වෙන පැත්තකින් එන්නත් පුළුවන්. ප්‍රධාන පාරෙන් එනවා නම් ටිකක් දුරයි පයින් එන්න. ඒ නිසා තමයි ඉතින් මෙතනින් බෝට් සර්විස් එකක් දාලා තියෙන්නේ. දියතට එන කට්ටියට දියත ස්ටේෂන් එකට මේ විදිහට එන්න. හරි එහෙනම්. ඔන්න එගොඩ වුණා. එගොඩ හා යන්නෝ. මේ ගොඩ හා යන්නෝ. තව කවුරුද ඉන්නේ කියලා ටික වෙලාවක් කෑ ගහ ගහ ඉන්නවා බෝට්ටුව මෙතනදලා. ඊට පස්සේ බෝට්ටුවත් යන්න යනවා. බෝට්ටුවෙන් බැහැලා පඩිපෙලෙන් ඇවිල්ලා මෙන්න මේ විදිහට තමයි දියත ස්ටේෂන් එක පැත්තට ඇවිදගෙන යන්නේ. බෝට්ටු ගමන අවසන්. ඊට පස්සේ බෝට්ටුවෙන් බැහැලා යන්න ඕන දියත ස්ටේෂන් එක පැත්තට. අම්මගේ කෑම වල ප්‍රයිසස් ගැන මම මුකුත්ම දන්නේ නැහැ. මේ නිකන් මේ වෙන ගමනක් ආපු ගමන් එක එක පාරටම ආවේ. දැන් 12 මාර් විතර වගේ වෙලා මේ තියෙන වටේ පේන විදිහ මම ඔයාලට කලින් පෙන්නුවා. ওই විදිහට තමයි අවට වට පිටාව තියෙන්නේ. යමු බලන්න එහෙනම් ස්ටේෂන් එකට. ලංකාවේ තියෙන කෝච්චි එන්නේ නැති ස්ටේෂන් එක. මරුණේත.
යමුකෝ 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 ඇතුළට යන්න බලන්න මොකද වෙන්නේ කියලා බලන්න. හැරිලා එන්න වෙයිද දන්නේ නැහැ. කැමවල ගණන් දැක්කට පස්සේ නෑ ඇත්තට ගණන් කරන්න නැතුව කපන්න කාලමයි මොකෝ කොහොමද. ඔව් කාලම වරෙන්කෝ කාලා සල්ලි දෙන්න නැතිනොත් එම් පිඟන් ටික හොදලා එන්න බැරිය නැත්නම් ඉතින් දෙන්නේගෙන් විතර ගුටි කාලෝ දියවන්න ඔය පාවෙවි නැත දියවන්න ඔය නම් ඉතින් මොකද සමහරු ඔය බේරෙවෙත් නැහැනේ කෝච්චි පෙට්ටි හිම දාලා ලස්සනට හදලා තිනමයි ස්ටේෂන් එකක් වගේම හැබැයි ඉතින් මෙච්චර පිළිවෙල ස්ටේෂන් එකක් නම් ලංකාවේ දගලා නැහැ අර කිව්වත් වගේ මේකනේ ලංකාවේ තියෙන එකම කෝච්චිය නැති ස්ටේෂන් එක එකම කෝච්චිය තමයි හැමදාම තියෙන්නේ ස්ටේෂන් එකයි කෝච්චිය අතර පුදුම ආදරයක් මයින්ද මාත්‍යයි බයියෝයි වගේ තමයි ඉතින් එන ගැහුවත් දාලා යන්නේ හරි ලස්සනයි හරි පිළිවෙලයි so elegant so beautiful බාර් එකකුත් තියෙනවා හොඳේ. ඒකට කියන්නේ රේල් බාර් කියලා. ආයෙදින් ඕකෙන් බීලා වැළුණාට පස්සේ මෙතනම එක බාර් නටන්න බැරියේ. සුරා පොඩක්වත් තොල ගන්න නැති මං වගේ කෙනෙක්ට නම් ඉතින් ඔය වගේ බාර් වලින් ඇති වැඩක් නැහැ. කොහොම බොනවද මං දන්නේ මේවා? මාත් හිතුව හැටි ඉතින් පොඩ්ඩක් ගිහින් බලන්න එනවා කොහොමද මේවා බොන්නේ කියලා. නැතු එහෙම බොන්න යනවා එහෙම නෙමෙයි. ලේක් වියුව එක ලස්සන නැන්නේ දෙතනට පේන. මේ තියෙන ලලලල ලාලා පාකේ. ලාලා පාකේ කියන ගියපු දෙන පීස් එක කැපුණ පොඩ්ඩක්. මං හිතන්නේ ඒක දින රැට විතරයිද කොහෙද? ඒක නම් හැබැයි හරියටම දන්නේ නැහැ. මේ තියෙන කෝච්චියේ ජින්ජිම ජීන්ජියනේ ඇන්ජිම සම්පූර්ණ කෝච් එක ස්ට්‍රක්චර් එකක් තියෙනවා මේ තියෙන පාර්ලිමේන්තුව කියලා නේද හිතුවේ මාත් එකපාර දැක්කක මං හිතුවා නෑ මේ අර පොඩි ළමයි සෙල්ලම් කරන්න දියත පාකකේ තියෙන එකක් පොඩි ළමයි විතරක් කැමතර මහයානුත් සෙල්ලම් කරනවනේ මේ බබාලා වෙන්නේ යනවා දෙන්න තියන්නේ මුන්ට දෙක කොමාරි දියත ස්ටේෂන් එකකට මාර ලස්සන විදිය ලේක් වියුව එකක් තියෙනවා මේ විදියට යාල් දේවි මෙනියු මෙනියු නෝ බේබි මී ඇන්ජියෝ කොමහරි මේ එක එක පෙට්ටිවල එක එක විදිහට තමයි මේ විදිහේ මෙනුස් දාලා තියෙන්නේ. ඒ එක එක පෙට්ටිවල තියෙන එක එක ෆුඩ් අයිටම්. සමහර තැන්වල ඩෙසර්ට් වර්ග තියෙනවා, සමහර තැන්වල කොත්තු තියෙනවා, රයිස් තියෙනවා. ඒ විදිහට එක එක විදිහට බෙදලා තමයි තියෙන්නේ. ඒ ඩිස්ප්ලේ ඔක්කොම මෙන්න මේ විදිහට එක එක පෙට්ටියේ මෙනු කරලා තියෙනවා. හැබැයි තින් මේ මොන නරි නාටකේ නැටුවත් වැඩක් නැහැ. කොතනට ගියත් ඕඩේ එක දාන්න මෙන්න මේ විදිහ ඔක්කොම එකතුරු මෙනු එකක් ආයි තඹ වෙනවා. මෙතනින් ඕඩේ එක දැම්ම චිකන් චොප්ස් ජූස් එකකටයි ලයිම් රයිස් එකකටයි ඉස්සරහට බලමුකෝ කීයක් ගියාද කියලා වැඩේට. ඩයිනින් වලට යන කෙනෙක්ට මේ විදිහට ඇතුළට ඇවිත් කන්නත් පුළුවන්. එහෙම නැත්නම් එළියේ තියෙන ඩයිනින් ඒරියා එක. ඕන විදිහකට කන්න පුළුවන් පෙරලි පෙරලි කෑවත් කමන්නේ. ඕඩර්ස් දෙකක් දාලා මම ආව ඇතුළට. අද නම් කටිය මොකුත් නැහැ. මේක ඇතුළට එන්න පුළුවන්. ඇතුළේ ඩයිනින් වලට එහෙම වෙනම ගණක් දෙන්න ඕනේ නම් ප්‍රශ්නකුත් නැහැ. චිකන් චොප්ස් රයිස් එකක් එකෙත් ඊළඟට 1600ක් ඊළඟට තව ලයිම් ජූස් එකක් ගත්තා. ඒකටත් එක කොමර 1800 අද පොඩි බිල ගියේ. එතනින් තමයි ඩයිනින් කරන්න පුළුවන්. මෙතන දෙකටම වගේ මේ වගේ නැදිරි තියෙනවා. ඒවා යා කන්ඩිෂන් AC තියෙනවා. මේකේ ඉතින් ඩයිනින් කරන්න පුළුවන්. ওই විදිහට තමයි විස්තරය තියෙන්නේ. පොඩ හිමින් කතා කරනවා. මගේ කෑ ගහන්න බැහැ. ඒකයි. පොදුමයි බැලේ කට ටිකක් වහගෙන ඉන්නව නේද? ටිකක් වෙලා යද්දී ඕඩර් කරපු ලයිම් ජූස් එක ලැබුණා. බත් නෑ බඩගින්නේ හිටපන් ලයිම් ජූස් එක බීලා ඵලයන් කියලා කිව්වා ඊට පස්සේ. මෙතන තියෙන ඇත්තම කෝච්චිය වගේ කවුරුත් තියෙනවා. හැබැයි ඒවා අරින්න බෑ. මොකද ඇතුලේ ඒත් තියෙන්නේ. ඒ පරිසී එකක් දාගෙන මේවත් අරගෙන ගියොත් විදුලි බල මණ්ඩලෙන් ඇවිල්ලා වෙලා මේගොල්ලොන්ට ඇරලේ. ඇත්තටම ඇතුළේ නම් මාර පිරිවෙලයි මාරම ලස්සනයි. ඔන්න ටිකක් වෙලා යද්දී චොප්ස් රයිස් එක හම්බ වුණා. ඒක දුන්දදා තමයි හම්බ වුනේ ආයේ බිබිලි නගින බෙලි කටු වගේ. මොනවද ඇත්තටම බෙලි කටු දර දාලා තියෙන්නේ? නෑ නෑ ඒ පපඩම් ජාතියක් බෙදලා තිනවා චොප්ස් එක තියෙනවා ෆ්‍රයිඩ් රයිස් එක තියෙනවා නැතු ඉතින් මොකද රතු බත් එකක් ඒ වගේම චිලි පේස්ට් එක තියෙනවා හරි ඉතින් දැන් එහෙනම් බුදු සරණයි කියලා කන්න වටන් ගන්න ළමයි තියෙන්නේ හරි එහෙනම් මං කන්න යන්නේ ඇයි කෑ ගහන්න බෑ ඇත්ත මේ කට්ටියක් ඉන්නවා ඒතුළේ ඉතින් මම ඇත්තටම අයියෙන් කෑ ගහලා ප්‍රොජෙක්ට් කරන්න කියලා හිතාගෙන ආවා ඒගොල්ලෝ ඉන්නකම් පොඩ්ඩක් හරි කෑ ගහන්න ලැජ්ජ මොකද මෙතන මේ කවුරුත් නැත්තේ නෑනේ තනියෙන් ඉතින් මේ කෑ ගහන්න මොකද්ද මට කැමරත් ආවා හොඳයි වගේ කැමරත් චොප්ස් එක හැම රසට තියෙන පාටයි කැමරත් හොඳයි වගේ බලමු කාලි බෙල්ලම රිවියු එකක් දෙන්න කොහොමද කියලා එන මං කන්න යන්නේ මට හිතෙන්නේ මේ පෝෂන් එක ලොකු වැඩි තනි කෙනෙක්ට කන්න මේ බැරි තරම් ගොඩක් හම්බ වෙනවා පෝෂන් එක නියමයි සහ මේ කැමරත් නියමයි රසයි චොප්ස් එකෙන් පට්ට රසයි ඒගොල්ලෝ ඇවිල්ලා රිවියු එකක් ගන්නවා කැම රසද කියලා හර දුන්දානවනේ ඉතින් ගොඩක් උණුවෙන් කෑමකට හම්බ වෙනවා ඉන්න ඒගොල්ලෝ හතර දෙන විදිහට සහ මේ සර්ව් කරපු විදිහ හැමදේම නියමයි ඈ සෙනගාලු නිසාද මේ වෙලාවෙ එහෙම දන්නේ බිසි වෙලාව කාපු කෙනෙක් වෙන වඩා හොඳ නරක අත්දැකීමක් තියෙන පුළුවන් ඉතින් මන්ද මට හම් සුපිරි මේ හැබැයි පෝෂන් එක නම් ලොකුයි මේක ෆුල් පෝෂන් එකක් වගේ දෙන්නෙකුට 2% වගේ යන මේ ලොකු පෝෂන් එකක් තියෙනවා ඒ නිසා මෙතෙන් ඇවිල්ලා බඩ ජහරි කමට දෙකක් විතර දාගන්න එපා ඈ ආවොත් එහෙම එකක් තියෙනවා
කෑවා බිව්වා නියමයි. අතරම හොඳට රෙකමන්ඩ් කරන්න පුළුවන් අදනම් කෑම රසයි හොඳයි. චිකන් තම ටිකක් වැඩිපුර තිබුණා. ලයිම් ජූස් එකක් සුපිරි. ඉන්න දැන් කාලා බිලිවල මම යන්න හදන. යම් කොහෙ නන්ද මේ තියෙන්නේ බිම්ල ගිහින් තියෙනවා 1850ක්. මොකද චොප්ස් රයිස් එක 1500යි ලයිම් ජූස් එක 350යි. ওই විදිහට තමයි ගණන් ගියේ. ඔය පැරන්නොන්ගේ පැරණි කියමනක් තියනවා නේද කාපු බීපු තැන්වල වැඩි වෙලා ඉන්න හොඳ නැහැ කියලා. ඊට පස්සේ මම කෝච්චියෙන් බහලා එන්න ආවා. විශේෂයෙන් කියන්න ඕනේ කෑම එකත් හොඳයි සර්විස් එකත් ගොඩක් හොඳයි. බෝට්ටුවෙත් යන්න ඉන්නේ දෙකටම 50යි කියලා තමයි කිව්වේ. 50ක ටිකට් එකක් ගත්තා. අතනින් කිව්වා යන්න නැහැ දෙකටම 50යි කියලා. මම ඒත් බෝට් එකේ ඉන්න කට්ටියකින් නම් ඇහුවේ නෑ ඒක තාම. දැන් ගිහිල්ලා අහන්න ඕනේ ඇත්තද කියලා දෙකටම 50යිද කියලා. යම් බලන්න බෝට් රයිඩ් එක තමයි හැබැයි මේකේ තියෙන ඉන්ට්‍රස්ටිම පාට් එක. එතනින් එන්න බලන්න නේද දියත ස්ටේෂන් එකට වෙන පාරකින් එන්නත් පුළුවන්. දියතට ඇවිල්ලා බෝට් රයිඩ් එකෙන්නත් පුළුවන්. මට කිව්ව විදිහට නම් මේක දවල් කියන්නේ උදේ 11න් පස්සේ තමයි බෝට් රයිඩ් එක තියෙන්නේ. අනේ බෝට් වෙනවා ඇත. අපේ කො ආමෙන්. නෑනේ නෑ මේ. ආමෙන්. බෝට් වෙනවා. මං යනවා. යන්න බෝට් උඩ යන්න නේද. ඇත්තට මං හිතන් හිටියේ නෑ මෙතන මේ තරම් නිදහස් තැනක් කියලා. මාර නිදහස් හැබැයි අද හැබැයි ඉරිදා දවස ඒත් ඉතින් සෙනග ඉන්නත් ඕන දවස. සමහර කට වෙලාවත් එක වෙන්න සමහර රෑ වෙනකොට ටිකක් අර ලාලපාක් එකට එහෙම එනකොට පොඩ්ඩක් බිසි ඇති. ඒත් මේ ටයිම් එකට නම් හොඳයි. අන්නවා බෝට් එක. යා බෝට් එකට බෝඩ් වෙන්න යන්න. දියතෝ යන්නේ නැගලා ආයේ බෝට් එකට යනවා. මං හිතන්නේ කොළඹවට නම් මේ විදිහ ආතල් එකක් ගන්න පුළුවන් තැනක් ඇති කියලා. කියන්නේ ති බෝට්ටුවේ ඇවිල්ලා කාලා බීලා ආයේ බෝට්ටුවේ ගිහිල්ලා ඒ වගේ පොඩි තිල් ලල් එකක් තියෙනවනේ ඒකෙත් නේද. මෙදා පාර නම් සෝලෝ ඩේට් එකට ගියේ රුපියල් 2000කටත් අඩු ගාණක්. ඒ නිසා ඉතින් ඔයත් හිතාගෙන ඉන්නවා නම් සෝලෝ ඩේට් එකක් කැම ඇවිල්ලා පොඩි ෆන් එකක් කාතල් එකක් ගන්න. මෙතන රෙකමන්ඩ් කරන්න පුළුවන් විදිහේ පොට් එකක්. මේ පැත්තට ඇවිත් කන්නත් පුළුවන්. එහෙම නැත්නම් දියතු වෙන ඉස්සරහම තියෙනවනේ ආයෙත් කන්න බොන්න දැන් එහෙම. එතනට ඇවිල්ලා කාලා බීලා යන්න පුළුවන්. දියත ස්ටේෂන් එකට යන්න ආසාවක් තිබෙන නිසා තමයි ඉතින් අර පැත්තට ගියේ. අනේ අපේ සුදාම්මිල සුදාපච්චිලා තාම බෝට්ටු පාදිනවා. හැබැයි ඕක අර 7000කට පා ගන්න ඕන නේද? මොන ලව් කිරිල්ලක්ද අනේ ඉතින් ඕක පා ගන්න ගියාට පස්සේ පා වෙනවනේ. අනේ අපිට මොකටද අනුන්ගේ දේවල් අපි වෙන කෙනෙක්ගේ දේවල් ගැන කතා කරමු. හැබැයි ඊළඟ බ්ලොග් එකේ ඈ. එහෙනම් සෝලෝ ඩේට් එක නිමයි. කෑවා, බිව්වා, හතල් එකේ හිටියා. වෙනද නම් ඉතින් ටිකක් ෆිල්ම් එකක් බලලා රැවණකම් ඉන්නවනේ. ඒත් අද එහෙම නෑ. අද සෝලෝ ඩේට් එක කලින්ම ඉවරයි. ඉක්මනට යන්න ඕනේ. ඉතින් වැඩ වගේකුත් තියෙනවා ඒ නිසා. ඉතින් thank you so much අද බ්ලොග් එක බලපු හැම කෙනෙක්ටම ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, සකල බකස් කරන්න කියලා මතක් කරලා. එහෙනම් මම යනවා. ගිහින් එන්න. බටාටායි.